එහෙනම් අපි ඇසරක් බලමු. අපි කතා කරන්න හදන්නේ 2020 පේපර් එකේ 5 වෙනි ප්‍රශ්නය. 5 වෙනි ප්‍රශ්නය වෙන් කරලා තියෙන Excel ගැටලුව වෙනුවෙන්. අපි කියවලා බලමු ප්‍රශ්නය. වැඩිම ශතකලාභී ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංඛ්‍යා ලේඛන කිහිපයක් පහත සඳහන් පැතුරුම්පත් කොටසෙහි පෙන්වා ඇත. හරි. වැඩිම ශතකලාභී ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයෝ. ටෙස්ට් ක්‍රීඩකයෝ අතර වැඩිම ශතකලාභී විස්තර තියෙනවලු. පොඩක් අපි නිකන් හෙඩින්ස් ටික පොඩක් කියවගෙන යන්. player, span, matches, innings, not outs, runs, highest score, average නේද? තවනක් තියෙන්නේ. average, centuries, 50s, ducks, zeros නේද? ඔන්නෝම ඉස්සරක් තියෙනවා. ඉතින් පහ දෙන highest average කියලා අපි කොහොම හරි උත්තර ප්‍රශ්න වලට යන්නේ. ප්‍රශ්න වලට යන් අපි පළවෙනි ප්‍රශ්නේ තමයි සෑම ක්‍රීඩකයෙකුගේම ප්‍රතිකරණයේ සාමාන්‍යය. සෑම ක්‍රීඩකයෙකුගේම ප්‍රතිකරණයේ සාමාන්‍යය කියන්නේ average එක දැක්වීමට H තීරුව භාවිත කරයි. H කියන තීරුව පෙන්වන්නේ මොකද? ප්‍රතිකරණයේ සාමාන්‍ය පෙන්වන්න මේ තියෙන්නේ. ප්‍රතිකරණයේ සාමාන්‍ය පෙන්වන්නලු. ක්‍රීඩකයෙකු සඳහා මෙම සාමාන්‍ය ගණනය කරන ලබන සූත්‍රය වන්නේ සමානයි runs බෙදීම innings අඩු කිරීම not outs යන්නයි. ඔන්න average එක හොයන ක්‍රමය අපිට දෙනවා. SR තෙන්දුල්කා සාමාන්‍ය ලබා ගැනීමට H3 කෝෂය ලිවිය යුතු සූත්‍රය දක්වන්න. H3 කෝෂය ලියන්න ඕන එකෙන් අහනවා. එතන පෙන්නන්නේ කාගේද? SR තෙන්දුල්කාගේ සාමාන්‍ය. අපි කොහොම සාමාන්‍ය හොයන්නේ? ඒ ක්‍රීඩකයා ලබාගත් ලකුණු ප්‍රමාණය බෙදනවා. එයා සෙල්ලම් කරපු ක්‍රීඩා කරපු ඉනින්ග්ස් වලින් අඩු කරලා not outs ගන්න. මොන සාමාන්‍ය වෙන ක්‍රමය. ක්‍රිකට් මැච් එකේදී එහෙමලු හොයන්නේ. ඉතින් අපිට මේක දුන්නානේ. අහන්නේ අපේ සූත්‍රයක්. ඉතින් සූත්‍රය දන්නවා. Excel එකේදී සූත්‍ර ශ්‍රිත කියලා අපි දෙකක් භාවිත කරනවා. සූත්‍රයක් කියන්නේ මෙන්න මේ වගේ ප්‍රකාශනයකට සෙල් ලිපියෙන් අපි එකතු කරනවා, ගුණ කරනවා, බෙදනවා, අඩු කරනවා. ඒවා සූත්‍ර. නේද? එතකොට ශ්‍රිතයක් කියන්නේ මොකද්ද? සමාන කිරීම ලකුණෙන් පස්සේ sum, average, max, mean, count වගේ වචනයක් සමග command එකක් සමග වරහන් තුල ප්‍රකාශනයක් තියෙනවා. ඒ කියන්නේ සෙල් රේන්ජ් එකක් තියෙනවා. නේද? ශ්‍රිතේ පහසුයි භාවිත කරන්න. කල්ැතුවම Excel තුල නිර්මාණය කරපු දේවල් තමයි ශ්‍රිත කියලා කියන්නේ. නිර්මාණය කරපු ප්‍රකාශන තමයි ශ්‍රිතයක් කියලා කියන්නේ. එහෙනම් මේක බලමු අපි තෙන්ඩුල්කාට අදාළව ලියන්න තියෙන එක runs බෙදනවා innings අඩු කිරීම not outs. හරි. මොකද උත්තරේ වෙන්නේ? runs කොහෙද තියෙන්නේ මෙයාගේ? runs තියෙන්නේ F3. එහෙනම් F3 සමාන F3 නේ. සමාන F3 බෙදීම වරහන් තුල runs හරිනේ. ඊට පස්සේ innings නේ. innings කොහෙද තියෙන්නේ? D3. D3ෙන් අඩු කරනවා not outs නේද? not outs ද මේ නෝනේ E3. ඔයාලා මතක නැත්නම් ඒ සූත්‍රය ඇසලා බලන්න. පහළ තියෙනවා ඒකනේ. මේ මෙතනත් අපිට දැන් පේනවා. මේ තියෙන්නේ runs බෙදෙනවා innings වලින් අඩු කරලා not outs ගන්නවා. එහෙනම් F3 බෙදෙනවා D3ෙන් අඩු කරලා E3. ඕකයි උත්තරේ එන්නේ. හරිද? එහෙනම් ඒ වැඩේ හරියට උත්තරය දාගන්න ඕම ඉක්මනටම S සමාන F3 බෙදෙනවා D3 අඩු කරලා E3ෙන්. right. අපි දෙවෙනි එක බලමු. දෙවෙනි ප්‍රශ්නේ. දෙවෙනි එක තියෙන්නේ H3 කෝෂය වෙත ඇතුළත් කළ සූත්‍රය H4H22 කෝෂය පරාසයට පිටපත් කරේ නැයි සිතන්න. එවිට H22 කෝෂයේ දැක්වෙන සූත්‍රය දක්වන්න. H3 තිබුණ සූත්‍රය H4H22 කෝෂ පරාසයට පිටපත් කරාලු. එතකොට H22 පෙන්නන්නේ මොකද කියලා අහනවා. ඉතින් බොහොම සරල ප්‍රශ්නයක් අහන්නේ. අරකම තමයි ආයෙසරක් නේද? මොකද්ද මේ කියන්නේ ළමයි? මෙන්න මෙතන තිබ්බ සූත්‍රය පහළ ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා මේ දක්වා පිටපත් කරාලු. පිටපත් කරන්න පුළුවන් නේ. එහෙනම් මතක් කරගන්න පොඩි නීතියක්. සූත්‍රයක් හෝ ශ්‍රිතයක් එකම කොලම් එකක් දිගේ පිටපත් කරනකොට කොලම් ලෙටර් එක චේන්ජ් වෙන්නේ නැතුව රෝ නම්බර් චේන්ජ් වෙනවා කියලා අපි කතා කරලා තියෙනවා. නේද? හරි. ඉතින් මෙතනදී එහෙම චේන්ජ් වෙන එක හරි නේද? ප්‍රශ්නයක් නැහැ. එහෙනම් උත්තරේ නියෝදවට එයි. එහෙනම් AR බෝඩර් කියන ක්‍රීඩකයාගේ උත්තරය අහන්නේ අපෙන් සමානයි. එයාගේ රන්ස් තියෙනවා කොහෙද? එයාගේ රන්ස් තියෙන්නේ F22. එහෙනම් F22ෙන් අපි අඩු කරනවා එයාගේ ඉනිංස් ගාන කීයද? D22ක්. D22 අඩු කරනවා බෙදනවා මෙතන. බෙදනවා නේද? පොඩක් ඉන්න. F22 බෙදීම F22 බෙදීම වරහන් තුල D22 අඩු කිරීම D22ක් නෙමෙයි නේද? පොඩ බලමු ආශ්‍රයක් F22
අපිට runs වෙන හරිනේ f2 ගන්නවා innings වලින් අඩු කරන tops ගන්න හරිනේ d වලින් අඩු කරනවා e22 නේද හරියද එසත් එහෙනම් කියන්න ඔයාලගත් උත්තරත් එක්ක හරිනේ f22 අපි බෙදනවා d22 අඩු කරලා f2 බෙදෙනවා d22 අඩු කරනවා e22 නේද එහෙනම් අර උදව් ප්‍රකාශය දිහා බලාගෙන මේ අනිත් පුත්කලා දාලා සෙල් ලිපින එක දාන්නයි තියෙන්නේ හරි උත්තර ලියා ගන්න ලියාගත් එකක් තියෙන බලා ගන්න අපි ඊගාවට යමු තුන්වෙනි ප්‍රශ්නය H තීරුවේ දැක්වෙන සාමාන්‍ය අගයන් දශම ස්ථාන දෙකකින් පෙන්වීමට ගත යුතු පියවර ලියා දක්වන්න. ඒ මොකක්ද ඒ? H තීරුවේ තියෙන අගයන් තියෙනවනේ. ඒවා දශම ස්ථාන දෙකකින් පෙන්වන්න ඕන. එහෙම පෙන්න ගන්න බවතා කරන පියවර අපෙන් අහනවා. H තීරුවේ දැක්වෙන අගයන්. මෙන්න මේ ටිකනේ නේද? දැන් අපි ඇවරේජ් එක සාමාන්‍යයෙන් හොයනකොට දශම ස්ථාන එන්න පුළුවන්. එනවනේ කොහොමද? සාමාන්‍ය පරිදි දශම ස්ථාන එනවා. ඒ එන දශම ස්ථාන ගාන දශම ස්ථාන නැත්නම් දශම ස්ථාන දෙකකට අපි හදා ගන්න ඕන. සාමාන්‍ය දශම ස්ථාන කොහොමද මේක එන්නේ? එකක් දෙන්නේ දෙකක්ද තුනක්ද හතරක්ද එහෙම එනවද? එහෙම නෑ සාමාන්‍යයෙන් බෙදලා ඒ එන ප්‍රමාණය එනවා. සමහර දෙක තුනක් එහෙම එන්න පුළුවන්. ඉතින් අපි අහනවා කොහොමද ඒක අඩු කරගන්නේ කියලා. මම මේ වගේ ප්‍රශ්නයකට ගොඩක් අය උත්තර දෙනකොට පොඩ්ඩක් වරදවා ගන්නවා. පියවර අපි ලියන්න ඕනේ. මොකද පියවර වෙන්නේ? මුලින්ම අපි මේ මම කරා වගේ H කියන කොලම් එක තෝර ගන්නවා. මේ data තියෙන පරාසය තෝර ගන්නවානේ. තෝරාගෙන මතකද මේ tool එකේ නම ළමයි tool එකේ නම මතක තියාගන්න වෙනවා ඒක නේද? ඒ වගේ අවස්ථාවක. ඉතින් අපි ඩගල් Excel එකේ මම ඔයාලට පෙන්නන්නම් ඒක. පුළුවන් ඒ tool එක නම කියන්න බලන්න. දශම ස්ථාන ගාන අඩු කරන්න පුළුවන් tool එක. ඒකේ නම තමයි අඩු කරනවා කියන්නේ decrease දශම ස්ථානයක decimal. එහෙනම් decrease decimal කියලා එකක් තියෙනවා. හරි මේක තියෙන්නේ අපි හිතමු ඔයගේ උත්තර අපට එනවා මෙන්න මේ වගේ. මම ඉක්මන සංඛ්‍යාව ටයිප් කරන්න මෙතන. 123යි දශම ඔන්න එනවා අපි හිතමු. නම තියෙනවා. හරිද? දැන් මේක අපි මොකද කරන්නේ? H කියන කොලම එක තේරුවා. තෝරලා මෙන්න icon එක මේ තියෙන්නේ. මෙන්න මේකේ නම තමයි decrease decimal. එහෙනම් decrease decimal icon එක ක්ලික් කරනවා අපි කීපතාවක් මොකක් වෙනකල්ද? දශම ස්ථාන ගන්න දෙක වෙනකල්. ඒක සමානට දෙපාරක් වෙන්න පුළුවන් තුන් පාරක් වෙන්න පුළුවන් අපිට එහෙම කියන්න බෑ. අපි කියන්න ඕන දශම ස්ථාන ගන්න දෙක වෙනතුරු ක්ලික් කරන්න කියලා. ඉතින් ඔයාලා මේ increase decimal කියලා ලිව්වොත් ඒක ගැලපෙන්නේ මේකේ වැඩි වෙනවා ඈ. මේක තමයි පාවිච්චි කරන්න ඕනේ. හරි. ඉතින් මේ වගේ Excel එකේ tools වගේක් තියෙනවා සාමාන්‍යයෙන් මෙන්න මේකම තමයි පාවිච්චි කරන්නේ current symbol එක දාගන්න නේද? current symbol එක rupees නැත්නම් dollar symbol එක දාන්නේ මේකේ. මේකේ ප්‍රතිශතගය නේද? මේකේ මොකද කරන්නේ? comma style. ඉලක්කම් 3 ගානේ අරගෙන කාණ්ඩ කරනවා. කියවීම පහසුවට. මේක merge කරනවා. ඉතින් ඔන්නෝම tools ටිකක් තියෙනවා. මේ වෙන සාමාන්‍ය formatting tools තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක auto සමයකරණය මතක නේද? මේකෙන් sort කරනවා. ඒ කියන්නේ A to Z පෙළ ගස්සනවා. නැත්නම් අඩු අගේ ඉඳන් වැඩි අගයට. වැඩි අගේ ඉඳන් අඩු අගයට පෙළ ගස්සනවා. එහෙම දේවල් මේකේ තියෙන tools කීපයක් ඈ. හරි. එහෙනම් අපි උත්තරේ ලියා ගමු මේකට. මුලින්ම ලියන උත්තරේ මොකද්ද ප්‍රශ්න අංකය 3ද 4ද? තුන්වෙනි එක H ලියා ගන්න H තීරුව තෝරන්න. H තීරුව තෝරන්න. ඊගාක decrease decimal. decrease decimal icon මත decrease decimal icon මත ක්ලික් කරමින්
දශමස්ථාන දශමස්ථාන දෙකක් දක්වා තෝරන්න. දශමස්ථාන දෙකක් දක්වා තෝරන්න. හරි නේද? එහෙනම් ඒකයි උත්තරේ වෙන්නේ ඒකට. අපි එන ඊගාවට යන්. ඊගා ප්‍රශ්නෙට. ඊගා ප්‍රශ්නේ තියෙන්නේ වැඩිම සාමාන්‍ය H24 කෝෂයේ දී සොයා ගැනීමට එහි ඇතුළත් කළ යුතු සූත්‍රය ලියා දක්වනලු. හරි. වැඩිම සාමාන්‍ය H24 කෝෂයේ සොයා ගැනීමට එහි ඇතුළත් කළ සූත්‍රය සමානයිශ්‍රිතය කෝෂය 1 කෝෂය 2 ආකාරයට ලියා දක්වන්න. ඉතින් මේ ප්‍රශ්න අහන ආකාරය කතා කරලා තියෙනවා. ලියන සූත්‍රයක් ලියනලු. හැබැයි මෙන්න මේ ආකාරයෙන්. මේ ආකාරය ලියන කිව්වොත් අපි ලියන්නේ මොකද්ද? ශ්‍රිතයක් නැත්නම් ෆන්ක්ෂන් එකක්. ශ්‍රිතය. ඒ කියන්නේ සමානයි sum average වගේ වචනයක් එක්ක එන එක. ඉතින් මෙතන අහන සාමාන්‍ය වැඩිම සාමාන්‍ය. අපි යන් H24ට. H24. හැබැයි මේ ප්‍රශ්නේ ගොඩක් අය වැඩි පටලලා ගත්තා. වැඩිම සාමාන්‍ය කියලා ඇහුවානේ. එතකොට සමහරගේ උත්තරේ ටිකක් වැරදි එකක් තමයි ගොඩක් අය දුන්නේ. H24 මොකක්ද තමයි පෙන්නන්න ඕන. මෙන්න මෙතනනේ. highest average එක. මොකක්ද උත්තරෙට එන්නේ? මෙන්න මේ කොලම් එකේ තියෙන average එක. මෙතන පෙන්නන්න ඕන අපි highest එක නැතුව average එක නෙමෙයි. එහෙනම් highest number එකක් වැඩිම අගයක් තෝරන භාවිතා කරන tag එක තමයි නැත්නම් sorry. භාවිතා කරන ශ්‍රිතේ නම තමයි සමානයි max කියන එක. මේක වරද්දක සමහර average තමයි. average කැලලක් තිබ්බනේ. ප්‍රශ්න නේද? ඒ නිසා average තමයි මේක average එන්නේ නැහැ. මොකක්ද දෙන්නේ max කියලා උපරිම අගය. සමානයි max h 3 H22 තමයි එන්නේ ශ්‍රිතේ සිල් රේන්ජ් එක. H3 H22. හරි නේද? H3 සිට H22 දක්වා තියෙන අගයන් වලින් උපරිම අගය තෝරලා දෙනවා. H22 නේ H3 ඕනේ. හරි. නවක උත්තරය. ලියා ගන්න සමානයි max H3 H22. හරි ඊග ප්‍රශ්නයට යන්න. පහත දක්වා ඇති අවස්ථාවන ගැලපෙන පැතුරුම්පත් වල ඇති වඩාත්ම යෝග්‍ය තුන් ප්‍රස්ථාර වර්ගය දී ඇති ප්‍රස්ථාර ලැයිස්තුවෙන් තෝරා ලියන්න. පහත දක්වා ඇති අවස්ථාවන ගැලපෙන පැතුරුම්පත් වල ඇති වඩාත්ම යෝග්‍ය ප්‍රස්ථාර වර්ගය. හරි. මෙන්න මේ කතාවට කියන මේ ගැලපෙන ප්‍රස්ථාර වර්ගයෙන් අහනවා උත්තර දෙනවා මේ දෙන උත්තර. මොකක්ද උත්තර? වට ප්‍රස්ථාර රේඛීය විසිරි වර්ගඵල. වර්ගඵල වට ස්තම්භ විසිරි. එහෙනම් බලමු අපි ඒවා. සචින් තෙන්ඩුල්කර් එස්.ආර්. තෙන්ඩුල්කර් විසින් ලබාගත් ශතක 50 ඒවා සහ ශුන්‍යයන් පෙන්වීම සඳහා දැන් තෙන්ඩුල්කර් ගත්ත 100 ඒවයි 50 ඒවයි ශුන්‍යයන් බිඳුවේ ප්‍රමාණය පෙන්වන්න ඕනලු. මොකද්ද මේකට ගැලපෙන්නේ? ළමයි ප්‍රස්ථාර වර්ග කීපයක් තිබුණාට මතක ඇති නේද? ප්‍රස්ථාර වර්ග කීපයක් තිබ්බා. Excel open කරාම මේ තියෙන ප්‍රස්ථාර වර්ග ටික නේද? ඉතින් මේකෙන් අපි කීපය සාමාන්‍යයෙන් කතා කර විභාගයේදී අහන්නේ ඒ ටික. නමුත් මොන හරි අවස්ථාවක තිබුණොත් ඒකේ ස්වභාවය පොඩ්ඩක් දැනගත්තා නම් ඒත් ඇති. නැතත් අමතර ප්‍රස්ථාර වල නම් දැම්මට ඒක උත්තර වෙන්නේ නැහැ උරක් කලාවට. insert tab එකේ තියෙන ප්‍රස්ථාර ටික අපි එක බලමු. මේ තියෙන්නේ. මෙන්න මේ ටික නේද? මෙතන මේ කීපය අපර ඕනේ අතර මේ ටික තමයි ඕන කරන්නේ. මේක තමයි කරන්නේ අපි මම මේ ටික මම තියාගන්න. මේක තමයි කොලම් chart එක. නේද? ඉතින් mouse එක point කරාම මේක නම පෙන්නයි. කොලම් chart. තීර ප්‍රස්ථාරයක්. මේක තමයි දඬු ප්‍රස්ථාරය. ස්තම්භ ප්‍රස්ථාරයක්. දඬු ප්‍රස්ථාරයක් නම් bar chart එක. මේක line chart එක. ඒ කියන්නේ රේඛා ප්‍රස්ථාරය. මෙන්න මේක pie chart එක. එහෙම නැත්නම් වට ප්‍රස්ථාරය. මේක තමයි අපි කිව්ව ස්කැටර් ඩයග්‍රෑම් නැත්නම් අර විසිරි ප්‍රස්ථාරයක තිබ්බේ. එහෙම එකක් තිබ්බ නේද? විසිරි ස්කැටර් කියලා තිබ්බ. මේ තියෙන නම විසිරි කියලා තියෙන. මෙන්න මෙතන නම තියෙනවා විසිරි කියලා. එහෙනම් මේ තියෙන කිව්ව එක.
මේකේ සාමාන්‍යයෙන් අර රේඛාමකුත් නැහැ මේ ඩොට්ස් ටිකක් වගේ තැනින් තැන දීලා තියෙන්නේ. එහෙම ප්‍රස්තාර වගේ. අපි මේකට ඇන් දෙන්නේ නැහැ සාමාන්‍ය මේක එනවා අඩුයි. මේ කියන්නේ මේකෙන් මේක අදාළ කරගත්ත ප්‍රශ්න අඩුයි. මෙන්න මේක තමයි අර තියෙන්නේ වර්ගඵල ප්‍රස්තාරය ඒරියා chart කියලා. ලොකු ඒරියා එකක් ඩ්‍රෝ කරලා ප්‍රස්තාර තියෙනවා. ඒරියා chart. ඒක සිංහලෙන් දාලා තියෙන ටර්ම් එක තමයි වර්ගඵල මේ තියෙන ඒරියා. ඊට පස්සේ මෙතන නැච්චා නේද? මේක මොනවද? රේඩාර් chart එකක්. ඒක නම් මේකේ නැහැ. ඉතින් ඒක චර අපට ඕනේ නැහැ. මේක නෑ නේද? එහෙනම් ළමයි මේ අර තෙනුල්කා ලබාගත් 100 ඒවා 50 ඒවා වෙන වෙන පෙන්න ගන්න මොකද ගැලපෙන්නේ? මෙන්න මේක ගැලපෙනවා. මොකද්ද? වඩ ප්‍රස්ථාරයක්. හරිද? එහෙනම් උත්තර ලියන්න වඩ ප්‍රස්ථාරයකට. පයි chart නැත්නම් වඩ ප්‍රස්ථාරයක්. 100 ගාන වෙනම අපට පැත්තක දැන් මේක 100 ඒවා කොච්චර ගත්තද? 50 ඒවා කොච්චර ගත්තද? එයාගේ ලකුණු සමස්තය බෙදන්න පුළුවන් නේද? 100 ඒවා මෙච්චරයි 50 මෙච්චරයි නේද? 100 ඒවා 100 ඒවා අරන් තියෙන මෙච්චරක්. අපිට 100 ගානක් බෙදා ගන්න පුළුවන් ඒක. 50 ඒවා මෙච්චරයි කියක වෙන ගන්න පුළුවන්. හරි. එහෙනම් ලියාගන්න එකට ප්‍රස්තාරය කියලා මෙන්න මේ ප්‍රශ්නෙට. දැන් ප්‍රශ්න අහන්නේ සියලු ක්‍රීඩකයන් ලබාගත් ශතක 50 ඒවා සහ ශුන්‍යයන් සංසන්දනාත්මකව එකම ප්‍රස්තාරය පෙන්වීම සඳහා හැම ක්‍රීඩකයෙක්ම අරගත්ත 100 ඒවයි 50 ඒවයි බිංදු ඒවයි කම්පෙයාර් කර කර පෙන්වන්න ඕන. ඉතින් මේ කම්පෙයාර් කිරීමක් කරනවා නම් අපිට ගැලපෙන්නේ මොකද්ද? ස්තම්භ ප්‍රස්තාර කියන එක බාර් chart එක. මේක ස්තම්භ ප්‍රස්තාර. හරි. මෙන්න මේ තියෙන එක. ඉතින් මේකත් හරි. නමුත් මේ උත්තරේ නෑනේ නේද? එහෙනම් ළමයි කොලම් chart එකයි මෙන්න මේ බාර් chart එකයි. තීර ප්‍රස්තාරය ස්තම්භ ප්‍රස්තාරය වාර්තා කරනවා අපි සංසන්දනාත්මක ප්‍රකාශ කිරීමක් කරන්න. රේඛා ප්‍රස්තාරය වාර්තා කරනවා අපි දත්ත ඉහළ පහළ යම් පහසුවෙන් පෙන්න ගන්න. දැන් උෂ්ණත්වය වෙනස් වීමක්. දැන් බාහන මිල ඉහළ පහළ යන විදිහ. මේවා එක දැන් මේකනේ. වට ප්‍රස්ථාරය දක්වන සාමාන්‍යයෙන් මොන හරි දෙයක් ප්‍රතිශතාත්මකව බෙදුණු විදිහ පෙන්වන්න. ඉතින් ඔය තුන තමයි අපි අහන්නේ ගොඩක් වෙලාවට. හරිද? ඒ තුන තමයි අහන්නේ. ඉතින් ඒ තුනෙන් උත්තර නාය අපිට ඉතින් උත්තර වලත් නේද? ඊට මත් තියාගමු. හරි. දැන් අපි ඊගා ප්‍රශ්නට යමු. Excel එකේම තියෙන තව එකක් මම හිතන්නේ ඔව්. නැත. එතන ඉවරයි ප්‍රශ්න ඉවරයි එතනේ. මේ පහළ තියෙන්නේ පොඩි හඳුනා ගැනීමක් කරන්න ඉංග්‍රීසි වචන තේරුම දීලා තියෙනවා සිංහල මේ පාරේ. ඔයාලා හොයාගන්න බැරි නම් කෙනෙක්ට ඒක හොඳ ඇත්තටම නේද? ඔයාලා සිංහල මීඩියම් ඒතකොට සිංහලෙම කියලා දෙන්න ඕනේ. ඉතින් හරිනම්. නමුත් සමහර අවස්ථාවල බැරි නිසා ඕන තේරුම් දුන්නා. එහෙනම් හරි මේ ප්‍රශ්නේ. මම අපි කතා කරේ Excel ප්‍රශ්නේ ටිකක් පහසු ප්‍රශ්නයක් මේක. සාපේක්ෂව බැලුවොත් එමනේ වෙන ප්‍රශ්නත් එක්ක. මේකේ නැති කොටසක් වුණා නම් මම කියන්න බලන්න Excel එක කතා කරපු එක. සාමාන්‍ය ප්‍රස්තාර ගැන අහනවා සූත්‍රහන් ශිත අහනවානේ. මේකේ නේ තිබුණේ නැහැ. ඩොලර් සංකේතයේ තියෙන එකක් නේද? ඒ කියන්නේ ඇබ්සලූට් කියන කතාව නේද? නිරපේක්ෂ කෝෂ ලිපිනේ. ඒ නිසා ඉතින් මේ ලබන අවුරුද්දේ ඊගාව පේපර් එක වාගෙන ලබන අවුරුද්ද කියන්නේ මේ සැරේ වාගෙන පේපර් එක. ඒ නිසා ඔයාලා පොඩ්ඩක් ඒක නව දැනුම් කරලා සමහරවිට ඒක අහන්න පුළුවන්. නේද? හරියටම කියන්න බෑ ඉතින් සමහරට අහන්න පුළුවන් මේ පාර ඇහුනේ නැති නිසා. ඩොලර් සංකේතයේ ඇබ්සලූට් නේද? නිරපේක්ෂ කෝෂ ලිපියක් දාපු එකක්. අපි එන ප්‍රශ්න කතා කරලා තියෙනවනේ. හරි. එහෙනම් ඔන්න Excel ප්‍රශ්නේ අවසන් උනේ. අපි තව ප්‍රශ්නයක් තෝරගමු වෙන ඒකවල කතා කරන්න.